වෙනදා වගේම ඔයාලව අදත් ගොවි හඬ චැනල් එකෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද මේ ඔයාලට පෙන්වන්න හදන්නේ බොහොම ලේසියෙන් වවන්න පුළුවන් රසයෙන් ගුණයෙන් වැඩි රාබු වගාවක්. රාබු කියන්නේ බොහොම පුංචි කාලයක් ඇතුළත අස්වැන්න ලබා ගන්න පුළුවන් වගාවක්. මේ වගාව දිහා බලපුවාම ඔයාලට හිතෙයි හරි සරු අස්වැන්නක් ගන්න පුළුවන් වගාවක් තමයි මේ තියෙන්නේ කියලා. මේ වගාව කරන්න බොහොම පහසුයි. මේ වගාව කරනවා නම් අනිවාර්යෙන් පස සරු කරගන්න ඕනේ. සරු පසක බොහොම වේගයෙන් බොහොම ඉක්මනින් රාබු අස්වැන්නක් ලබා ගන්න පුළුවන්. එක පැත්තකින් ගත්තහම පුංචි කාලේ වැඩියෙන් පැල අපි දැම්මොත් මේ පැල වලින් අපට පුළුවන් වෙනවා සම්බෝල කණ්ඩ කොළ ටිකක් කඩා ගන්න. ඒ වගේම පැල ගලවලා ඉවත් කරන පැලවල කොළ ටික සම්බෝල වශයෙන් අපට ආහාරයට ගන්න පුළුවන්. ඒ වගේම තමයි අනිත් පැත්තෙන් ගත්තහම අලේ රසවත් ආහාරයක් වෙනවා. අලයි කොළයි එකට දාලත් උයලා කන්න පුළුවන්. දින 45ක් වගේ පුංචි කාලයක් ඇතුළත මේ වගාවේ අස්වැන්නෙන් සරු අස්වැන්නක් ගන්න පුළුවන්. ඒ වගේම අත මිට සරු කරගන්නත් පුළුවන්. එහෙනම් රාබු වගාවක් කරන්න ඔයාලටත් ආරාධනා කරනවා මෙන්න මේ වගේ.